කොල්ලෝ හරියට ගංජා ගහනවා. මේ පොඩි පැටව් පෙති බොනවා. මේ පොඩි පොඩි කොල්ලෝ. වඳුරබ මේවා නවතින්න ඕනේ. වඳුරබ සත්පුරුෂයන්ගෙන් පිරෙන්න ඕනේ. මේ නගරවල පෙති විකුණන මිනිස්සු මේවා නවත්තන්න ඕනේ. තරුණයෝ එක්කහු වෙන්න. මේවා පොලිසිය වලට කරන්න බෑ. තරුණයෝ රොද බඳින්න. මේ වගේ තියෙන මත මම මේ කියන්නේ විකුණන උන්ට තඩි ගහන්න කියලා නෙමෙයි හොඳේ. මේවා විකුණන මිනිස්සුන්ට කියන්නේ මේවා නවත්තන්න. සාප වෙයි කවදා හරි අම්මගේ තාත්තගේ කඳුළු වලට. ඔය විවිධ දේවල් කරන එක නවත්තන්න. මේ පොඩි ඔවුන්ගේ කටවල් පුරවලා දුම්කොළ කුඩු වලින්. සත්පුරුෂ දරුවනේ අපේ තරුණ මහත්වරුන්ට කියන්නේ. ඒවා නවත්තන්න ඕනේ. ඒ නිසා මින් මනත කවදාවත් මේ වඳුරබ ඒ විදිහේ ජාවාරම් වලට ඉඩ දෙන්න එපා. ඒ ජාවාරම් කරන උදවියට මම මේ කියන්නේ. ඔබතුමන්ලත් ඕවා නවත්තලා දාන්න. රැල්ලට හරි කමක් නෑ නවත්තමුකෝ. තරුණයෝ නවත්තනවා මේවා හරියට. ඔය තරුණයන්ට මම කරන තව යෝජනාවක්. මම මේ ටික කියලා බණ නවත්තනවා. හෙට ඉඳන් ජීවිතේ කවදාවත් තරුණයන්ට හොඳ ඉවසීමක් තියෙන්න එපා. කිසි කෙනෙක් මොක කිව්වත් ඇවිස්සෙන්න නම් එපා. කවදාවත් පුතේ ඔය එක එක පස්සේ යන්න එපා. කොල්ලොන්ගේ තියෙන කැත පුරුද්දක් තමයි එක එක අය බයිසිකල් වල නැගලා යනවනේ. ඔය එක එකාගේ සිගරට් කෑලි බොන්න යන්න එපා, ලැජ්ජ නැද්ද? ඔය අපේ උසස් පෙළ පන්ති යන පැටව් ඉන්නවනේ. සාමාන්‍ය පෙළත් එහෙමයි. මේ ණය වෙලා පින්නතුනේ සමහර විට පන්ති කාඩ් එක අරන් දෙන්නේ. ඒවට කවදාවත් පුතේ අසාධාරණයක් කරන්න එපා.